ඉතින් සවුන්ඩ් ඉන්පුට් කරන්නේ මයික් එකෙන්, ඒ වගේම අවුට්පුට් එක දෙන්නේ අපිට ස්පීකර් එකකින්. ඉතින් ඒ කියන්නේ කෙටියෙන්ම කියනවා නම් මේකේ මයික් එක තමයි වැඩ කරන්නේ නැත්තේ. ඉතින් මම කරන්න යන්නේ අද මේකේ මයික් එක රිපෙයාර් කරගන්න විදිහ. මුලින්ම මම මේක ඇනටික ගලවගෙන පිටස් කවර් ඔක්කොම කරවලා Nokia ෆෝන් එක වගේ නම් ඕගොල්ලන්ගේ තියෙන්නේ තරුවක් වගේ පොඩි ඇන වගේක් තරුවක් තියෙන පොටක් තියෙන එකක් තියෙන. දැන් සාමාන්‍ය පෙලක් කියවනම් මල් ඇන එනවා. කතරයක් වගේ තියෙන ඇන. දැන් මම මේක ඇන හතරම අන හයම ගලව ගත්තට පස්සේ කප් මම හිමින්සට මේක ගන්නවා. ඒ කියන්නේ වටෙන් පොඩි තියුණු එකක්, ඒ කියන්නේ තුවාල වෙන්නේ නැති වෙන්න, හවුසින් එකට තුවාල වෙන්නේ නැති වෙන්න මම මේක ගලව ගන්නවා. ඊට පස්සේ වටෙන්ම ඊට පස්සේ මම මේ විදිහට මේක කැරට් ටික වෙන පැත්තකින් තියා ගන්නවා. ඉතින් ඊට පස්සේ අන්තිමට මේ වගේ තමයි මේක ඇතුළේ තියෙන Nokia ෆෝන් එක වගේ නම් ක්ලිප් වලින් තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ වටෙන් ලොක් වගේක් තියෙනවා. ඉතින් ලොක් ටිකෙන් පන්න ගන්නවා මම හිමින් සැරේ බලාගෙන ඩිස්ප්ලේ එක පොඩ්ඩක් බලාගෙන ගලව ගන්නවා. මොකද ඩිස්ප්ලේ ඒ තරම් හයිය නෑ. හරිද මේ තියෙන්නේ ඔයගලන්ට මගේ මේකේ තියෙන මයික් එක. ඉතින් මයික් එක ළඟ පොඩ්ඩක් නිකන් සුදු පාට කෙමිකල් ලෑබ් එකක බැඳිලා තියෙනවා. ඉතින් ආ කෙමිකල් එක මම හොරලා ඊට පස්සේ පොඩ්ඩක් බලනවා ඕන් කරලා. ඉතින් ඒ ඇහෙන්නේ නැත්තම් ඔයගලන්ට පුළුවන් මේක මයික් එක චෙක් කරගන්න. ඉතින් මයික් එක චෙක් කරනවා නම් මල්ටිමීටර් එකක් වගේ තියෙනවා නම් ඔයගොල්ලෝ ළඟ චෙක් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට පුළුවන් වෙන මයික් එකක් දාගන්න. ඉතින් මම අද කරන්නේ වෙන මයික් එකක් දාගන්න එක. ඉතින් මම මයික් එක මම දැන් ගලව ගන්නවා. බවුත් එක රත් කරලා ඉවරලා මයික් එක ගලව ගන්නවා. මම දැන් වෙන ෆෝන් එකක් අරගෙන මේ විදිහට ඒකේ තියෙන මයික් එක ගලව ගන්නවා. අලුත් මයික් එකක් ගන්න. ඉතින් ඔයගලන්ට අලුතෙන් මයික් එකක් කඩෙන් ගන්න පුළුවන්. එහෙම ගත්තත් කමක් නැහැ. ඉතින් මයික් එක දැන් මම මේකට මේ විදිහට පරිස්සමට ආයෙත් පාස් කරනවා. ධන රින හරියටම බලලා පාස් කරන්න. ඉතින් දැන් මේකේ කලිනුත් දකුණු පැත්තේ තමයි ධන තිබ්බේ. නැත්නම් එතන ධන රින ගහලා තියෙනවා. ඉතින් දැන් මේ පාස් එකගෙන ඉවර වෙලා ඔයගලන්ට තියෙන්නේ ඒක ආයෙත් සැරයක් හරියට තියාගන්න තිබ්බ තැනින්. ඉතින් ඔයගලන්ට පේනවා විනාඩි 5ක්වත් ගියේ නැහැ මට මේ වැඩේ කරගන්න. ඉතින් මේ කඩේකට ගිහිල්ලා උකුල කරගත්තා නම් 1000ක් 1500ක්වත් අනිවාර්යෙන් ඔයගොල්ලන්ගෙන් යාලා ගන්නවා කඩේකින් ෂොප් එකකින්. ඉතින් ඒක තමයි ගෙක් ගෙනාවේ ඔයගොල්ලන්ට ගෙදරින් කොහොමද රිපෙයාර් කරගන්නේ කියලා. ඉතින් ක්ලිප් එකෙන් හවුසින් එකට ආයෙත් හයි කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ උඩ තියෙන හවුසින් කෑල්ල මම හයි කරගන්නවා. පරිස්සමනේ වැඩ ටික කරගන්න. නැත්නම් මේ ඩිස්ප්ලේ එක පොඩ්ඩක් අදුනොත් ඩිස්ප්ලේ එක ඉක්මනට යන්න බලනවා බටන් ෆෝන් වල. ඊට පස්සේ මම සිම් එක දාලා බලනවා වැඩ කරනවද කියලා. ඊට පස්සේ බැටරියත් මම දාගන්නවා. ඕන් කරලා බලමු සවුන්ඩ් එක කොහොමද මේකේ තියෙන්නේ කියලා. හරි ඉතින් මෙච්චරයි කරගන්න තියෙන්නේ මගේ. ඉතින් දැන් තියෙන ඕගොල්ලන්ට මයික් එකේ වැඩද කියලා බලන්න. වෙනම කෝල් එකක් අරන් ඕගොල්ලෝ බලන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ ඕකේ වොයිස් රෙකෝඩ් දාන්න. වොයිස් රෙකෝඩ් දාලා වොයිස් රෙකෝඩ් තියෙනවා නම් වොයිස් රෙකෝඩ් දාලා බලන්න. මයික් එකෙන් සවුන්ඩ් ඉන්පුට් වෙනවද කියලා ඇතුළට.
ඉතින් මේ විදිහට තමයි මයික් එක ප්‍රිපෙයාර් කරගන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න තියා අනිවාර්යයෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් එකත් එවල් දාලා තියාගන්න. ඔයගොල්ලන්ගේ යාළුවෝ කවුරු හරි ඉන්නවනම් මේ වගේ බටන් ෆෝන් පාවිච්චි කරන අනිවාර්යයෙන් ඒගොල්ලන්ට වැදගත් වෙයි මේ වීඩියෝ එක. ඉතින් ඒකින් අනිවාර්යෙන් ෂෙයා කරන්න වගේ යාළුවන්ට දැනගන්න. ඉතින් අපි තවත් දවසක මේ වගේ වැදගත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.